इंद्रन कावाक नाम तेलको बैम प्रमाद भीम मतरंदवात भीम हेतुवेन दिनकट प्रमाद गास्तु लेस डॉलर विसीपंद हेसीट पनस दहक तक मुदल के भीमट सिदुन भव विदुली हबल शक्ति मात कांचन विजय शेखर महता संधान कराई ए दैनिकव विनाशन भवत इंधन वर्गे मत विनाशन भवत हेतिम संधान कलेय නමුත් ඉන්ධන නෞකාවකට අවශ්‍ය මුදල් සොයාගෙන ඇනෝම් කළහොත් පවතින මිල අනුව මිලට ගැනීමට සිදුවන බවත් එය ඉහළ මිලක් බවත් පැවසූ ඔහු ඒ නිසා ඉන්ධන ඇනෝම් කිරීම මාසයකට පමණ කලින්වත් කළ යුතු ඇතැයිද කියා සිටියේය. ඔහු මේ බව කියා සිටියේ රූපවාහිනී නාලිකාවක සාකච්ඡාවකට එක්වෙමිනි. මේ අතර රට තුල මන්ද පෝෂණයේ යම් මට්ටමකට කොහොමත් ඇතැයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිකා වික්‍රමසිංහ මහත්මිය සඳහන් කරයි. දෙමාපියන් සිතන්නේ දරුවන්ට කිරි බිත්තර වලින්ම පෝෂණය ලබා දිය යුතු බවද පැවසූ ඇය එම මානසික මට්ටම නැති කරගත යුතු බවද සඳහන් කළේය. අපේ වැඩි ආහාර පුරුදු නිසා මන්ද පෝෂණ තත්ත්වය ඇතිව තිබෙන බවද කිරිවැණි ආහාර වර්ග නැතුවම බැරියයි වැඩි ආකල්පවල ජනතාව සිටින බවද ඇය පැවසූ අය බත් නැතුව ජීවත් වෙන්න බැරි බව සිතා සිටිය බවත් තුන් වේලම බත් කෑ යුතුව සිතා සිටින බවත් පැවසූ ඇය තුන් වේලටම බත් ආහාරයට ගත යුතුයැයි කියා එකක් නැතයිද තවදුරටත් කියා සිටිය අය වැඩිපුරම ඇත්තේ අප විසින්ම මවාගත් දේවල් බවද ඇය පාර්ලිමේන්තුව අමතමින් සඳහන් කර සිටිය අය මේ අතර තමන්ට කැබිනට් අමාත්‍ය ධූරයක් අවශ්‍ය නැතයි හිටපු අමාත්‍ය සහ පාර්ලිමේන්තු මන්ත්‍රී නම්මල් රාජපක්ෂ මහතා විසින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා වෙත දැනුම් දී ඇත.